හරි. අද අපි කතා කරන්නේ ඔයාලගේ ලේබල් එක කියන ලෙසන් එකේ තියෙන 7 වෙනි පාර්ට් එක. ඉතින් මේ පාර්ට් එක අපි කතා කරන්නේ මෙන්න මේ කියන එම්ප්ලොයි කොන්ට්‍රැක්ට් වර්ග. ඒ කියන්නේ එම්ප්ලොයිමන්ට් කොන්ට්‍රැක්ට් හට ගන්න පුළුවන් ආකාර. හරි. ඒ කියන්නේ අපි දන්නවා එම්ප්ලොයිමන්ට් කොන්ට්‍රැක්ට් එක හට ගන්නේ එම්ප්ලොයර් සහ එම්ප්ලොයි අතර. එතකොට මෙන්න මේ කියන එම්ප්ලොයි එකේ තියෙන විවිධ එම්ප්ලොයිස්ලා වර්ග ඉන්නවා. අපි කතා කරන ඉස්සරහට ඒ කියන උදාහරණයක් මම කියන පර්මනන්ට් එම්ප්ලොයි ඊට පස්සේ ආයි කැෂුවල් එම්ප්ලොයි ඒ වගේ විවිධ එම්ප්ලොයිස්ලා වර්ග තියෙනවා. අන්නේ එම්ප්ලොයිස්ලා වර්ග මත ඇතිවන එම්ප්ලොයර් එම්ප්ලොයි කොන්ට්‍රැක්ට් එක වෙනස් වෙනවා. හරිද? වෙනස් සහ එකට තියෙන ප්‍රතිපාදන වෙනස්. අපි දැන් කතා කරන්නේ මෙන්න මේ මොනවද මෙන්න මේ කියන එම්ප්ලොයමන්ට් කොන්ට්‍රැක්ට් වර්ග කියලා. හරිද? මුලින්ම අපිට තියෙනවා type of employment. ඊට තියෙනවා employment contract and employment relationship arise from contract which may be either oral or written. ඒ කියන්නේ මෙන්න මේ කියන විදිහට කොන්ට්‍රැක්ට් එක හට ගන්න පුළුවන්ලු. මෙන්න මේ කියන එම්ප්ලොයිමන්ට් කොන්ට්‍රැක්ට් එක හට ගන්න පුළුවන්ලු. කොහොමද? හට ගන්න පුළුවන්ලු මේක මේ වාචිකව හරි ලිඛිතව හරි. හරිද? දෙකෙන් එහෙට හට ගන්න පුළුවන්ලු. ඊට පස්සේ තියෙනවා employment contract may of different type. ඒ කියන්නේ මෙන්න මේ කියන අපි කලින් කිව්වා වගේම employment contract එක ආකාර කිහිපයක් තියෙනවා. මුල් එක තමයි permanent contract එක. permanent. ඒ කියන්නේ මෙන්න මේ කියන permanent employee සහ employee අතර ඇතිවන contract එක. බලන්න මොකද්ද කියලා තියෙන්නේ කියලා. A permanent employment is where the contract is automatically renewed each month until the employees reach the age of retirement. මෙන්න මේ කියන permanent employment contract එක. ඒ කියන්නේ permanent employeeලත් එක්ක ඇති කරගන්න contract එක. ඒක කියන්නේ ඒක මේ මොකද ඒක අවසන් වෙන්නේ. හරිද? ඒක අවසන් වෙන්නේ මෙන්න මේ කියන employer retire වෙන පස්සේ. කියන්නේ employee retire වෙන දක්වාම මෙන්න මේ කියන permanent employment contract එකක් කියන එකක් තියෙනවා. ඊට පස්සේ කියලා තියෙනවා the employee is guaranteed security of employment with all benefit like ETF, EPF, bonus, gratuity and so on. ඒ කියන්නේ මෙන්න මේ කියන permanent type එකේ employee-ලත් එක්ක හට ගන්න contract වලදී යාලට ඒ permanent employee-ලට මෙන්න මේ කියන සියලුම වරප්‍රසාද මෙන්න මේ කියන EPF, ETF, bonus, gratuity මේ සියල්ලක්ම හම්බෙන්න ඕනේ. Unless there is a disruption of service due to the illness or for the some other reason. හරි. මේ කියන්නේ යාට මෙහෙම benefit හම්බෙන්න ඕනේ මෙයා දිගටම ඉදියොත් සේවයේ. කියන්නේ මෙයාට මොකක් හරි අසනීපයක් කළා නැත්නම් යාට රස්සාව කරන්න බෑ අයින් වෙලා ගියොත් ඉතින් එහෙම යාට ලැබෙනේම සීමා වෙනවා. කියන්නේ මෙන්න මේ සාමාන්‍යයෙන් අපි උපකාපනය කරන්නේ මෙන්න මේ සේවකයා රිටයර් වෙනකම් මෙන්න මේ ආයතනයත් එක්ක වැඩ කරනවා කියලා. එහෙම නැතු එයාගේ මොකක් හරි වෙන අසනීපයක් නිසා වෙන මොකක් හරි ගැටලුවක් නිසා ආයතනය අයින් වෙලා ගියොත් එහෙම යාට ඉතින් ඒ ලැබෙන ප්‍රතිලාභ සීමිත වෙනවා. හරිද? First තියෙනවා some of these reason may be misconduct on his part or termination of his service unilaterally by his employer or establishment going to liquidation. I put බලමු. Some of these reason may be misconduct or his part. Termination of his service unilaterally by his employers. මෙතන මම හිතන්නේ මේ කියන මැත්තේ සමහරක් අර වැඩි දේවල් කරාට පස්සේ මෙයාට මෙන්න මේක ලැබෙන්නේ නැතු යනවා වගේ කතාවක් මේ කියන මැත්තේ. මට හිතන්නේ එහෙම තමයි. ඉතින් අපි යනවා fixed term contract. කියන්නේ මෙන්න මේ කියන contract එක මෙන්න මේ කියන contract එක employer සහ employer අතර හටගන්නේ නිශ්චිත කාල සීමාවක් ඇතුළත. ඒ කියන්නේ කාල සීමාවෙන් පස්සේ ඒ contract එක valid වෙන්නේ. බලමු. A fixed term contract is a contract of employment which expire on a definite time. හරි. කියන්නේ නිශ්චිත කාලයක් තියෙනවා. ඒ නිශ්චිත කාලයකට තමයි නිශ්චිත කාල පරාසයකට තමයි මෙන්න මේ කියන contract එක ඇති වෙන්නේ. එතකොට මේ කාල පරාසයෙන් පස්සේ මේ කියන contract එක වළංගු නැහැ. එතකොට ඒ වගේ කියන්නේ අදාළ ගිවිසුම් කාලයෙන් පස්සේ මෙන්න මේ කියන දෙන්න අතර මෙන්න මේ කියන employer සහ employee අතර contract එකක් නැහැ. හරිද? On the happening of a particular event or on the completion of particular task at some time in the future. කියන්නේ මෙන්න මේ වගේ fixed term contract එක හටගන්නේ මොකක් හරි event එකක්. මොකක් හරි හඳුනාගත්ත event එකක් සඳහා වෙන්න පුළුවන් නැත්නම් මොකක් හරි හඳුනාගත්ත task එක complete කරන්න වෙන්න පුළුවන්. එතකොට task එක complete කරාට පස්සේ හරි නැත්නම් event එක වෙලා ඉවරනයින් පස්සේ ඒ තියෙන contract එකත් ඉවරයි. හරිද? අපිට ඒවා කියන්නේ මොකක්ද කියලාද? fixed term contract කියලා. ඊට තියෙනවා temporary. බලන්න
මේ ටෙම්පරරි කියන්නේ මෙන්න මේ කියන ටෙම්පරරි එම්ප්ලොයිස්ලා සහ එම්ප්ලොයි අතර ඇතිවන කොන්ට්‍රැක්ට්. හරිද? බලන්න a temporary employee is a one who is recruited to fill a vacancy created by the permanent employee going to leave. කියන්නේ මෙන්න මේ කියන විදිහට temporary employee කෙනෙක් බදවගන්නේ මොන අවස්ථාවලදීද? එහෙම බදවගන්නේ ආයතනයේ දැනට සේවය කරන ස්ථිර සේවකයෙක් නිවාඩු ගියන් පස්සේ. හරිද? කියන්නේ ස්ථිර සේවකයා නිවාඩු ගියන් පස්සේ තමයි මෙන්න මේ කියන විදිහට ආයතනයේ ආයතනයේ සේවය ලබා ගන්නේ මෙන්න මේ කියන temporary employees ලගේ. හරිද? එක විදිහක්. නැත්නම් තව තියෙනවා or someone recruited to do a job which is temporary nature, the duration of which is limited by the job or by time. ඒ කියන්නේ මෙන්න මේ ස්ථිර සේවකෙක් නිවාඩු ගියන් පස්සේ හරි නැත්නම් සමහරක් ජොබ් තියෙනවා ඒවා తాවකාලිකව අවශ්‍ය වෙන ජොබ්. ඒ කියන්නේ ඒවා හැමදාම ඒ වගේ ජොබ් තියෙන්නේ නැහැ. එතකොට ඒ වගේ ජොබ් එකේ තියෙන తాවකාලිකත්වය මත පදනම් කරගෙන සමහරක් යාට ඒ බදව ගන්න සේවකයොත් අයි තියෙන මෙන්න මේ කියන ටෙම්පරරි ගණයට. හරිද? දැන් මෙන්න මේ ඩියුරේෂන් කියන මෙන්න මේ මෙයාලා මේ සේවයට යොදව ගන්න කාලය ගැන තීරණය කරන්නේ මේ ජොබ් එකේ ස්වභාවයත් එක්ක සහ තියෙන කාල සීමාවත් අනුව. බලන්න දෙවෙනි ඡේදයෙන් කියලා තියෙනවා employees are also recruited to meet a temporary situation. හරි කියන්නේ මෙයාලා බදව ගන්න මෙයාලාගේ සේවය ලබා ගන්නේ මොකක් හරි తాවකාලික සිද්ධියකට. හරි తాවකාලික අවස්ථාවකදී. බලන්න example එකක් තියෙනවා. For example, for carnival to meet an urgent order or to cope with the Christmas rush. හරි. මෙන්න දැන් මේ අපිට දැන් උදාහරණ කිව්වනේ. එනේ උදාහරණ වලින් කියන්නේ මොන අවස්ථාවේද මෙන්න මේ කියන temporary employees ලාගේ සේවය ලබා ගන්න කියලා. මුලින්ම තියෙනවා for a carnival. දැන් මේ carnival කියන එකත් ඉතින් අර මොකක් හරි උත්සවයක්නේ උළෙලක්නේ. ඒක හැමදාම තියෙන්නේ ඒ අදාළ දවස් ගානක් පස්සේ ඉවරයි. ඒතර ඒ දවස් ගානට අදාළ කරන සේවය ලබා ගන්න තමයි මෙන්න මේ කියන temporary employees ලා පාවිච්චි කරන්නේ. නැත්තම් තව තියෙන උදාහරණයක් to meet an urgent order. දැන් මොකක් හරි හදිස්සි order එකක් යවන්න තියෙනවා. ඒක දවස් 3කින් යවන්න ඕනේ. දැන් දවස් 3කින් යවන්න තියෙනකොට දැන් මේ අපේ දැනට ඉන්නේ ප්‍රොඩක්ෂන් එකේ වැඩ කරන්නේ ළමයි 100යි. ළමයි 100න් මේක කොහොමද දවස් 3කින් යවන්න බෑ. අනිවාර්යෙන් ළමයි 100න් මේ හොවුත් එක තව දවස් 5ක් 6ක් යනවා. මේ ශිග්මන්ට් එක ෆරක් වෙනවා. එහෙම හරියන්නේ නැහැ. දවස් 3 යවන්න අනිවාර්යෙන්ම තව වැඩියෙන් කට්ටිය බදවගෙන මේ වැඩේ කරන්න ඕනේ. ඒකට අනිවාර්යෙන්ම ඊපස්සේ දැන් එයාලා බදව ගත්තට එයාලා හැමදාම අවශ්‍ය වෙන්නේ නැහැනේ. මේ ශිග්මන්ට් එක ඇව්වෙන් පස්සේ ඉතින් ආයි එහෙම හදිසි ඕඩර් එකක් සෙට් වෙන්නේ නැහැ දැම්ම. ඒ නිසා එයාලව දිගටම තියාගන්න ඕනේ. මෙන්න මේ ඕඩරේ හදලා මහල ඇව්වෙන් පස්සේ එයාලගේ අවශ්‍ය සේවය අවශ්‍ය වෙන්නේ. අන්න ඒ අවස්ථාවේදී මෙන්න මේ කියන විදිහට temporary employees ලා භාවිත කරනවා. අනිත් එක or to cope with the Christmas rush. සාමාන්‍ය අපි දන්නවා නත්තලක් ලඟ වෙනකොට නත්තලත් එක්ක අර මිනිස්සු හැමෝම බඩු ගන්න යනවා. ඒ කියන්නේ නත්තල සමරන්න මිනිස්සු කටයුතු කරනවා. එතකොට ඒ අවස්ථාවේදී අර ක්‍රිස්මස් එකත් එක්ක ගොඩක් වෙලාවට මෙන්න මේ බඩු වහන්න වල තියෙන ඉල්ලුම වැඩි වෙන්න පුළුවන්. ඉල්ලුම වැඩි වෙනවත් එක්ක ඒක ප්‍රොඩක්ට් කරන්න. ඒක නිෂ්පාදනය කරන්න ඕනේ. ඒ නිෂ්පාදනය කරන්න අවශ්‍ය වෙනවා ශ්‍රමය. ඒතකොට ඒ වගේ අවස්ථාවේදී ක්‍රිස්මස් ඒ කියන්නේ ක්‍රිස්මස් සීසන් එකට අවශ්‍ය කරන ශ්‍රමය සඳහා මෙන්න මේ කියන temporary employment එක භාවිත කරනවා. බලන්න a temporary employee is a one who employed on work which is part and parcel of the employee's business. ඒ කියන්නේ මෙන්න මේ අය බලමු a temporary employee is one who is employed on work which is part and parcel of the employee's business. දැන් මෙන්න මෙතනින් කියන්නේ මේ temporary employee කියලා කියන්නේ මෙන්න මේ employee ලාගේ කියන්නේ ආයතනයේ business එකේ එයාගේ part and parcel. එහෙම තමයි කියන්නේ මේක කොටසක් කියලා තමයි කියන්නේ. අනිත් එක තියෙනවා such employees are also entitled to EPF and ETF benefit. ඒ කියන්නේ මෙන්න මේ කියන temporary employees ලටත් EPF ETF හම්බ වෙනවලු. හරි බලමු ඉස්සරහට කියලා. And where the duration of the employment exceed 180 days in the continuous period of the 12 month. ඒ කියන්නේ මෙන්න මේ කියන temporary employee මෙන්න මේ කියන తాවකාලික සේවකයන්ටත් එයාටත් EPF හම්බ වෙනවලු. ඉපතිලව හම්බ වෙනවලු. නමුත් හම්බෙන්න නම් මොකද කරන්න ඕනේ? හම්බෙන්න නම් මෙන්න මේ කට්ටිය අනිවාර්යෙන්ම අඛණ්ඩව හරිද? අඛණ්ඩව නෙවෙයි. අනිවාර්යෙන්ම මෙයාගේ සේවා කාලය දවස් 180 පරින්න ඕන සහ එයා අඛණ්ඩව අවුරුද්දක් වැඩ කරලා තියෙනවා. හරිද? එහෙම වුණොත් තමයි මෙන්න මේ කියන සේවකයා ටෙම්පරරි සේවකයෙක් වුණත් එයාට EPF සහ EPF වල ප්‍රතිලාභ ගන්න පුළුවන් වෙන්නේ. හරිද? ඊට පස්සේ තියෙනවා the provision of the termination of employment of workman act
Act shall apply provided employment is in the scheduled employment and the employer had 15 or more employee on the average in the 6-month period preceding or such termination. දැන් මොකද්ද මේකෙන් කියන්නේ බලන්නකො. මේක කියන්නේ such employees are අපි දැන් මුලට කිව්වා ඊට පස්සේ තියෙනවා the provision of the termination of employment of workman at shall apply. So provided the employment is the scheduled employment and the employer had 15 or more employers on the average 6-month period. මට නම් ඒකට තමයි තේරුම් ගන්න අමාරුයි. බලමු අපි ඊට පස්සේ තියෙනවා casual employment කියලා. බලමු casual employment එක මොකක්ද කියන්නේ කියලා. This is a term very much abused and misinterpreted by the employer. දැන් මෙන්න මේ කියන casual employee කියන employment එකේදී මේ කියන්නේ casual කියන වචනේ ගොඩක් වෙලාවටම මෙන්න මේ employersලා මෙන්න මේ ආයතනය විසින් ගොඩක් අඩක වැඩදියව හඳුන ගන්නවා සහ වැඩදියව මේක අර්ථකථනය කරලා තියෙනවා casual employment කියන එක. හරිද? A casual employee is a one who is employed by the change or on no regular contract of employment. දැන් මෙන්න මේ කියන casual employment ලට casual employers ලට මෙයාලට මේ හරියට කියන්නේ ක්‍රමානුකූල contract එකක් නැහැ. ක්‍රමානුකූල contract of employment එකක් නැහැ. හරිද? සම මේක change වෙනවා. බලන්න example තියෙනවා an odd job a garden or person who undertake to wash and polish a car. ඒ කියන්නේ මෙන්න මේ කියන casual employee ලා ගන්න දැන් මේ තියෙනවනේ මේ garden වල වැඩ කරන කට්ටිය සහ නැත්තම් මෙන්න මේ car wash කරන කට්ටිය polish කරන කට්ටිය අන්නේ අර අයිති වෙන්නේ මෙන්න මේ කියන casual employment එක employee යටතට. හරිද? An employer cannot expect a casual employee to arrive at work for work continuously. ඒ කියන්නේ මෙන්න මේ casual employee කෙනෙක් දිගටම වැඩට එයි කියලා මෙන්න මේ කියන employee ට බලාපොරොත්තු වෙන්න බැහැලු. හරිද? ඊට තියෙනවා he cannot as a right expect the as the right expect the workers from the employer. බලන්න I බලන්නේ කැල්ල he cannot as a right expect the workers from the employer. He cannot as a right expect from the work from employer. දැන් මෙන්න මේ කියන casual employee ලට මෙන්න මේ he cannot as a right expect to work from employer. දැන් මෙයාට මේ කියන මෙන්න මේ casual employee ට employer ගෙන් ඒ අදාළ කියන්නේ employee ට හිමි වෙන්න ඕනි අයිතිවාසිකම් ඉල්ලන්න බෑ කියලා තමයි මෙතනින් කියන්නේ. කියන්නේ දැන් මේ casual employee කෙනෙක්ට බැහැලු අර සාමාන්‍ය employee කෙනෙක්ට ලැබෙන අයිතිවාසිකම් employee ගෙන් ඉල්ලන්න. හරි. ස්තිනෝ the actual relationship with parties must be examined. The nature of the work assigned to such workman is the significant factors. The actual relationship with the parties must be examined and the nature of the work assigned to such workman in significant factor. If the worker is offered during period of necessity of the employment will be generally classified as a casual employee. හරි දැන් මෙතන කියන්නේ මේ බලමු if the work is offered during the period of necessity the employee will be generally classified as the casual employee. දැන් මේ casual employee කියලා කියන්නේ මෙන්න මේ කියන අවශ්‍යතාවය දැන් මොකක් හරි කාලපරාසයකට මොකක් හරි අවශ්‍යතාවය මත ඒ සේවකෙ බදව ගන්න අපි කියන එකට කවුරු කියලාද casual employee කෙනෙක් කියලා. So however there is no clear test to determine whether such employee are casual or not. Each case depend on the particular circumstance of the case. ඒ කියන්නේ අපිට කියන්නේ මෙන්න මේ employer මෙයා casual කෙනෙක්ද නැද්ද කියලා තීරණය කරන්න කිසිම ටෙක්ස්ට් එකක් නෑ අපිට. කිසිම පරීක්ෂණයක් කළා අපිට කියන්න බැලු මෙන්න මෙයා casual නැද්ද කියලා. අපිට එහෙම කියන්න බැහැ. ඒක තීරණය වෙනවලු සමහරක් සිද්ධි සහ සමහරක් තියෙන අවස්ථා අනුව. තියෙනවා පස්වෙනි එක තමයි probation employment. බලමු දැන් මෙන්න මේ කියන්නේ probation implies a fixed and limited period of time during which an organizational employs a new employee in order to assess his aptitude, abilities,
conduct and his devotion to work before taking him into the permanent card නේ. ඒ කියන්නේ මෙන්න මෙතනදී වෙන්නේ probation. ඒ කියන්නේ මෙතන අපි දන්නවා probationary period කියලා තියෙන්නේ. ඒ කියන්නේ පරිවාස කාලය probation period. ඒ කියන්නේ ආයතනයේ බදවගත්ත සේවකයෙක්ව එයාව ස්ථිර කරන්න කලින් ආයතනයේ කාලයක් තියාගන්නවා. ඒ කියන්නේ කාලයක් තියම මොකද්ද බලන්න මේ තියෙන්නේ? එයාගේ ආකල්ප කොහොමද? ඊට පස්සේ එයාගේ හැකියාවන්, එයාගේ කොහොමද චරිත ලක්ෂණ? කොහොමද මෙයාගේ මේ වැඩේට තියෙන භක්තිය, මේ devotion of the to work. හරිද? එහෙම බලනවා මෙයාව ස්ථිර කරන්න කලින්. හරි. අපි ඒකට තමයි කියන්නේ probation employee කියලා. කියන්නේ සේවකෙක් ඉන්නවා. හරි යාව ගන්නවා ආයතනයේට. අරගත්තට පස්සේ යාව ස්ථිර කරන්නේ නැහැ. ස්ථිර ගන්න කලින් එයාට මාස 6ක් හරි කොහොම හරි කාලයක් දෙනවා. ඒ කාලය තමයි එයාගේ probationary period එක. ඒ කාලෙදී employer බලනවා මෙයාගේ කොහොමද මෙයාගේ වැඩ කොහොමද? මෙයාගේ ගති ලක්ෂණ කොහොමද? මෙයාගේ වැඩේට තියෙන කොහොමද ගරුත්වය, කියන්නේ අනිත් කට්ටියත් එක්ක වැඩ කරන්නේ කොහොමද? මෙයාගේ තියෙන abilities, ඒ වගේ මෙයාගේ ආකල්ප කොහොමද කියලා බලනවා. ඒක චෙක් කරලා ඒකදී බලනවා මෙයාව මේ ආයතනයට බදව ගන්න පුළුවන් ද ස්ථිරවම කියලා බලන්න තමයි මෙන්න මේකේ කාලයක් දෙන්නේ. ඒ කාලය එකනේ මටත් එක තමයි තීරණය කරන්නේ මෙයාව මේ ආයතනයට බදව ගන්නව නැද්ද කියලා. දැන් මේ අපි කතා කරන්නේ මෙන්න මේ ඒ probationary period එක ඇතුළේ ඉන්න සේවකෙක්ට එක්ක ඇතිවන contract එක. හරිද? තියෙනවා it is a trial period during which the employees is a test by the employee. මෙන්න මේ කියන probationary period එක තමයි trial period එක. ඒ කියන්නේ check කරලා බලන්න period එක මෙන්න මේ employee ආයතනයට හොඳයිද කියලා. කියන ආයතනේ match වෙනවද කියලා. If follow therefore that's the employer should have the right to discontinue a probationer if he does not come up to expectation, but the termination should based on the bona fide reason නේ. හරි. දැන් මෙන්න මේ මොකක්ද මෙන්න මේ employerට අයිතියක් තියෙනවලු මේ probationerව අයින් කරන්න. ඒ කියන්නේ probationary period එකේදී හරි මෙයාව බදව ගන්න, ඒ කියන්නේ probationary period එක කියන්නේ මම විස්තර කරලා නැහැනේ. මෙයාව මේ අවස්ථාවේදීම probationary period එකේදී අයින් කරන්න employerට අයිතියක් තියෙනවලු. හරිද? අයිතියක් තියෙන්නේ මොකක් නිසාද? මොකක් වුණොත්ද? මෙයා මේ employer හිතන තරම් මෙයා සාර්ථක නැත්තම්, හිතන තරම් එයාගේ outcome එකක් දෙන්නේ නැත්තම් කම්පැනියට, අන්න ඒ අවස්ථාවේදී employerට පුළුවන් මෙන්න මේකේ probationerව අයින් කරන්න. හරිද? ඒ කියන්නේ පරිවාස කාලීන සේවකයව අයින් කරන්න හැකියාව තියෙනවා. එයා employer බලාපොරොත්තු වෙන තරම් outcome එකක් දෙන්නේ නැත්තම්. හරිද? නමුත් තියෙනවා but the termination should based on bona fide reason. ඒ කියන්නේ තමයි මෙන්න මේ කියන දැන් මෙයාව අයින් කරන්න මෙන්න bona fide reason කියලා කියන්නේ මෙන්න මේ සාධාරණ හේතුවක් තියෙන්න ඕනේ. ඒ කියන්නේ දැන් මේ නිකම්ම අයින් කරන්න බෑ. ඒ කියන්නේ එහෙම නිකන් අයින් කරන්න බෑනේ. නේද? අයින් කරනවා නම් ඒ අයින් කරන්න සාධාරණ හේතු තියෙනවා. ඒක තමයි මේ කියන්නේ bona fide reason තියෙන්න ඕනේ කියලා. හරි. ඊට පස්සේ තියෙනවා the question arise to whether a probationer's service could be terminated before the expire the probationary period. Such a termination could be affected misconduct. ඒ කියන්නේ සමහරක් වෙලාවට මේ termination මෙන්න මේ කියන probationary period එක අයින් වෙන්න කලින්, probationary period එක ඉවර වෙන්න කලින් සමහරකට අයින් ගන්න පුළුවන්. එනවා සමහරකට අයින් කරන්නේ මෙන්න මෙයාගේ misconduct. මොකක් හරි හරියට වැඩේ කරන් යන්නේ නැහැ, මොකක් හරි හොරකම් කළා, මොකක් හරි සිද්ධියක් වෙලා. එහෙම වුණාමත් අයින් කරන්න වෙනවා. හරිද? මෙන්න කේස් දෙකක් තියෙනවා. In Ceylon ceramic versus Premadasa, it was held that the service of probationary can be terminated during the period of his probation if his service is not considered satisfactory. අන්න මෙන්න මේ ceramic versus Premadasa කියන කේස් එකේ තියෙනවා මෙන්න මේ කියන මේ probation එක අයින් කරන්න පුළුවන් මේ probationary period එකේදී හේතුව employer satis නැත්නම් එයාගේ සේවය ගැන. හරිද? දෙවෙනි එකෙන් තියෙනවා in Musajis Limited versus Rusait, it was held that a probationer has no right to confirm in his post and the employer is not bound to give any reason to why he does not confirm the probationer. කියන්නේ probationerට අයිතියක් නැහැලු. තමන්ට මේ තනතුරේ ස්ථිර වෙන්න probationerට අයිතියක් නැහැලු. ඒ වගේම මෙන්න මේ
මෙයාව ස්ථිර කියන්නේ ප්‍රොබේෂනර් කෙනෙක්ව ස්ථිර සෙවක විදිහට බදව ගන්න නැති අය කියලා හේතු දක්වන්නත් එම්ප්ලොයර්ට අයිතියක් එම්ප්ලොයර්ට අවශ්‍යතාවයක් නැහැ කියලා තමයි කියන්නේ. ඉතින් කියවෙන්නේ මෙන්න මේ කියන මූස් ජීස් ලිමිටඩ් ඇන්ඩ් රුසේට් කියන කේස් එකේ කියලා තියෙනවලු මෙන්න මේ ප්‍රොබේෂනර් නැත්තම් මෙන්න මේ කියන තාවක ප්‍රොබේෂනරි එම්ප්ලොයර්ට එයාට මෙන්න මේ තනතුර ස්ථිර වෙන්න හැකියාවක් කියන්නේ එයාට ඒක ස්ථිර වෙන්න බැහැලු. ඒ වගේම මේ ප්‍රොබේෂනරි පීරියඩ් එකේ ඉන්න සේවකයාව ස්ථිර සේවකයෙක් විදිහට පදවගත්තේ නැති වෙන්නේ ඇයි කියලා හේතු කියන්න හිත සපයන්න එම්ප්ලොයර්ටත් ඕන කමක් නැහැ. එම්ප්ලොයර්ටත් බැඳිලා නැහැ කියලා තමයි කියන්නේ. අනිත් එක තියෙනවා සීසනල් එම්ප්ලොයිමන්ට්. ඒ කියන්නේ මෙන්න මේ කියන සීසනල් එම්ප්ලොයි සහ එම්ප්ලොයි අතර ඇති වෙන කොන්ට්‍රැක්ට් එක තමයි කියන්නේ අපි සීසනල් එම්ප්ලොයිමන්ට් කොන්ට්‍රැක්ට් කියලා. Certain type of employment such as the harvesting of paddy or sugarcane, drying tobacco, working in tourism hotel. දැන් මේ නිම උදාහරණයක් කියලා තියෙන්නේ කොහොමද seasonal employment එක හටගන්නේ කියලා. අපි දන්නවා මොකක් හරි මේ harvesting of paddy කියන්නේ මේ කියන්නේ ගොයන් වල වී එන්නේ. කියන්නේ වී අස්සන නිලන කාලේ තියෙන අන්න ඒ කාලේ. ඒක ඉතින් හැමදාම කරන්නේ නැනේ. ඒ කරන්නේ කන්නේ අවසානයේ තමයි ඒක කරන්නේ. හරිද? අතරම ඕ සුගර් කේන් කියලා කියන්නේ උක් දඩු. දැන් මේ උක් කර්මාන්තේ ඉන්න කට්ටිය යාලා ඒ උක් කපන්නේ ඒව කරන්නේ කාලයකටනේ. ඒ කියන්නේ වැවෙන්න කාලයක් යනවා. ඊට පස්සේ කපන්නේ ඒ කාලෙට. ඊට පස්සේ ආයෙ වැවෙන්න යනවා. වවනවා ඒවා. ඊට පස්සේ මේ කපන කාලේ තමයි මේක අවශ්‍ය වෙන්නේ. හරිද? අනිත් එක drying in tobacco. මේ tobacco කියන්නේ වේලන්න වැඩේට සහ working in tourism hotel. අපි දන්නවා tourism hotel කියන එකේදී සමහරක් කාලා තියෙනවා off season. ඒ කාලෙදී ගොඩක් touristලා එන්නේ නැහැ. අර සීසන් එකේ තමයි ගොඩක් කට්ටිය එන්නේ. ඒතර සීසන් කාලෙදී ගොඩක් අර හොටෙල් ෆුල් වෙනවා. එතකොට ඒ වැඩ කරන්න ගොඩක් සේවක අවශ්‍ය කරනවා. දැන් මෙතනදී අපි කියන්නේ කිසියම් නිශ්චිත කාල පරාසවල මොකක් හරි සීසන් එකක්. සීසන් එකේදී ඒ අදාළ සෙක්ටර් එකට ගොඩක් අර සේවය අවශ්‍ය වෙනවා. අන්න ඒ අවස්ථාවේදී සේවය සපයන්න ඉදිරිපත් වෙන සේවක අපි කියන කවුරු කියලාද? sectional employee කියලා. හරිද? ඒක හරියනේ. ඊපස්සේ by their very nature seasonal. ඒ කියන්නේ ගොඩක් ලාට මේ කොහොමත් මේ සේවකයෝ සීසනලි ගන්න කට්ටිය. මම අනිවාර්යයෙන් මේ සීසන් එකේ පස්සේ අයින් කරනවා. අපි දන්නවා සමහරක් ක්‍රෙඩිට් කඩවලත් ගොඩක් ගන්නවා මේ සේවකයෝ ගත්තට යාලා අවුරුදු කාලෙට තමයි ගන්න. අර ගොඩක් අර සේවකයෝ ගොඩක් අර මිනිස්සු වෙන නිසා දුම් ගන්න. නමුත් මේ අවුරුද්දෙන් පස්සේ යාලා අර ස්ථිර ගානක් යන අනිත් ටික අයින් කරලා යාලා ගන්න කොහොමද ටෙම්පරරි යාලා අයින් කරනවා. හරිද? ඊට පස්සේ තියෙනවා there is no assurance of regular employment since work is available only during the certain season of the year and employee is disconnected at the end of the season. ඒ කියන්නේ අපි කලින් කිව්වා වගේ මෙයාට හරියට අර මොකද්ද මේ හරියට මේ හරි රෙගුලේෂන් එකක් නැහැ. රෙගුලර් එම්ප්ලොයිමන්ට් එකක් නෙවෙයි. ඒ වගේම මෙයාව මෙන්න මේ කියන සීසන් එකේ පස්සේ එයාලගේ තියෙන එම්ප්ලොයිමන්ට් එක අහෝසි කරනවා. හරිද? Nonetheless, any such employee is entitled to EPF and ETF benefit for the period of he is employed. දැන් කොහොම වුණත් මෙයාලට මෙන්න මේ කියනවා මෙන්න මේ කියන seasonal employees ලටත් එයාලට EPF ETF ප්‍රතිලාභ ගන්න පුළුවන් වැඩ කරපු කාල සීමාවට. හරිද? ඒක මතක තියාගන්න. මෙන්න මේ seasonal employment වලට seasonal employees ලට එයා අර season එකෙන් පස්සේ අයින් වෙලා ගියත් එයා වැඩ කරපු කාල සීමාවට එයාට මෙන්න මේ කියන මේ EPF සහ ETF ප්‍රතිලාභ ගන්න පුළුවන් අවස්ථාව තියෙනවා. තියෙනවා 7 වෙනි අවස්ථාව. ඒ තමයි apprenticeship training and learner employment. හරි බලමු. In the case of apprentice there is no contract of service. ඒ කියන්නේ මෙන්න මේ apprentice කියලා කියන්නේ මෙතන contract of service එක නෙවෙයි තියෙන්නේ. හරිද? එහෙනම් අපි සාමාන්‍ය ගන්න ඕනේ ඒ කියන්නේ employment කියලා employer තියෙන contract එක මෙතන එහෙම එකක් නෙවෙයි තියෙන්නේ. දැන් මෙයාලා මේ එම්ප්ලොයිලා නෙවෙයි. හරිද? මෙයාලා මේ ගන්න මේ apprenticeship එක කියන්නේ ආධුනිකත්වය. හරිද? අනිත් එක පුහුණු. හරිද? ඉගෙන ගන්න කට්ටියනේ. දැන් අපි යනවනේ internship. එතකොට ඒ අපි අයිති වෙන්නේ එතකොට අපි එම්ප්ලොයි කෙනෙක් නෙවෙයි. ඒත් අපි යන්නේ ආයතනයේ පුහුණුවක් ගන්න. අපි ඉගෙන ගන්න යන්නේ. හරිද? Rather therefore he cannot be considered a workman is in the normal sense. ඒ කියන්නේ අපි යන්නේ වැඩ ඉගෙන ගන්න වැඩ කරන එක ඇත්ත. ඒ කියන්නේ අපි වැඩ ඉගෙන ගන්න එකේ output එක විදිහට අපි වැඩක් කරලා තිනවා අන්තිමට. 아무ත් වැඩක් කරාට දැන් අපි වැඩක් කරලා අපි සුපර්වයිස් කරන්න ඕන. අපි කරන වැඩේ හරියද දැන්. හේතුව අපිට කිසිම අත්දැකීමක් නැහැ. අපි ආධුනිකයෝ. ඒත් අපි කරන වැඩේට තව කෙනෙක් පත් කරන වැඩේ බලන්න. එතකොට අපිට තනින් දෙයක් කරන්න බැරි තත්ත්වයක් තියෙනවනේ. එතකොට ඒකෙදි
අපි සලකන්නේ නැහැ අපි වර්ක්මෑන් කෙනෙක් කියලා. හරිද? එතන ඒ කියන්නේ අපිව අර කොන්ට්‍රැක්ට් එකේ නෑ. ඒ කියන්නේ එම්ප්ලොයි කොන්ට්‍රැක්ට් එකට අපිට අදාළ වෙන්නේ නැහැ. තියෙනවා an apprentice is a person who is there to learn the trade and the master or employee has undertaken to train him and prepare him to the understand the trade with the his engagement. මෙතනදී වෙන්නේ මම කලින් කතා කරා වගේම දැන් මේ apprenticeship කියලා කියන්නේ ආධුනිකයෝනේ. එයාලා කොහොමද දන්නේ මේ වැඩ වෙන්නේ කොහොමද කියලා. ට්‍රේනින් කට්ටියත් එහෙමයි. ලර්නර්. එයාලා ඉන්නෙම වැඩ කරන්න. එයාලා මෙන්නේ වැඩ ඉගෙන ගන්න. හරිද? වැඩ ඉගෙන ගන්න ඉන්නේ. වැඩ ඉගෙන ගන්න එකේ output එකක් විදිහට වැඩක්, ඒ කියන්නේ වැඩක් මොකක් හරි කරලා දිනනවා ඒගොල්ලෝ. ආයතනෙ වෙනුවෙන්. හරිද? ඒ වුණාට මෙතන කියලා තියෙනවා මෙන්න මේ කියන ආධුනිකයන් මේ වගේම පුහුණු කට්ටියව සහ ඉගෙන ගන්න කට්ටියම අනිවාර්යයෙන්ම තව කෙනෙක් සුපර්වයිස් කරන්න ඕනේ. ඒ කියන්නේ එයාට උදව් කරන්න ඕනේ සහ නැත්නම් එයා කරන වැඩේ පොඩ්ඩක් බලන්න ඕනේ. හරි. එතකොට තියෙනවා the law in Sri Lanka recognize various type of trainees, apprentice and the learner. දැන් මෙන්න මේ කියන සමහර මෙන්න ලංකාවේ තියෙන නීති වලින් හඳුන්වලා තියෙනවලු මේ ට්‍රේනීස්ලා වර්ග සහ ඒ වගේම ට්‍රේනීස්ලා ආධුනිකයෝ සහ ලර්නර්ස්ලා වර්ග මොනවද කියලා. හරිද? බලන්න මුල් එක තියෙනවා trainees under the employment of the private sector training act. වන්නේ act එක තියෙනවා under the provision of the above act. එන මේ උඩ කියපු act එක යටතේ කියලා තියෙනවලු. ඒ ප්‍රතිපාදන කියලා තියෙනවලු. The period of the training is limited to the 1 year. හරිද? මෙන්න මේ කියන training period එක අවුරුද්දට සීමා වෙනවලු. හරිද? After which the employer shall provide the employment to the trainee in the vocation for which he was training or in the alternative find him the suitable employment. මෙතනින් අර දැන් අපි මෙතනින් අර මේ පනතින් කියලා තියෙනවා සාමාන්‍ය මෙන්න මේ ට්‍රේනින් පීරියඩ් එක අවුරුද්දක් තියෙන්න පුළුවන්. හරිද? ඔන්න අවුරුද්දෙන් පස්සේ ඕනනම් ඒ ට්‍රේනින් වෙච්ච තැනම ජොබ් එක කරන්න පුළුවන්, ජොබ් එකක් කරන්න පුළුවන් නැත්නම් වෙන තැනක් හොයාගන්න පුළුවන් කියලා තමයි කියන්නේ. ඊට තියෙනවා the provision of EPF and ETF Act. And the workman compensation ordinance would apply the any training recruited under the this act. ඒ කියන්නේ මෙන්න මේ EPF ETF Act එක සහ මේ workman compensation act එකේදී කියලා තියෙනවලු මෙන්න මේ කියන ට්‍රේනින් කට්ටියටත් මේක අදාළ වෙනවා කියලා. ඒ කියන්නේ මෙන්න මේ ට්‍රේනින් කට්ටියටත් මෙන්න මේ කියන workman compensation සහ EPF ETF එක අදාළ වෙනවා කියලා. ස්තිනවා මෙන්න මේ කියන ඊට පස්සේ ඊළඟ මේ එක apprentice under the National Apprenticeship Board. එකේ මොකද්ද කියලා තියෙන්නේ? Apprentice recruited by the National Apprentice Board are assigned to various work place for the training. There is a no employee relationship and the board is not liable to contribute to the EPF or ETF. හරි. දැන් මෙන්න මෙතනින් කියන්නේ apprentice recruited by the National Apprentice Board. මෙන්න මේ කියන මේ සමහර National Apprentice Board එකෙන් මේ apprentice recruit කරන්න ඕනේ. එතකොට එයාලට මොකක්ද වෙන්නේ? එයාලට මේ ගොඩ විවිධ තැන්වල සේවය කරන්න වෙනවලු. හරිද? විවිධ තැන්වල කියන්නේ මෙන්න මේ කියන National Apprenticeship Board එකෙන් ඒ board එකනොත් කට්ටිය මේ මොකද්ද apprentice කියන්නේ ආධුනිකව recruit කරනවලු. හරිද? ආධුනික කට්ටිය බදව ගන්නවලු. ඒ බදව ගන්න කට්ටියට මේ ගොඩක් තැන්වල වැඩ කරන්න සිද්ධ වෙනවලු. වැඩ කරන්න වෙනවලු. ට්‍රේනින් වෙනවලු. නමුත් මෙන්න මේ කියන National Apprenticeship Board එක යටතේ පත් වෙන කට්ටියට මොකද්ද කියලා තියෙන්නේ? There is a no employee relationship and the board is not liable to contribute the EPF and ETF. මෙන්න board එක යටතේ recruit කරන apprentice ලාට යාලට මෙන්න මේ කියන employee relationship එක යාලා අයිති වෙන්නේ නැහැ සහ යාලට EPF සහ ETF හම්බෙන්නේ නැහැලු. සිතිනවා apprentice learner under the wages board. ඒකේ මොකද්ද කියලා තියෙන්නේ? තියෙන apprentice and or learner are sometimes recruited directly by the some establishment. කියන්නේ සමහරක් මෙන්න මේ කියන මේ ආධුනික කට්ටිය ඉගෙන ගන්න කට්ටිය කෙලින්ම සමහරක් ආයතන recruit කරනවලු. හරිද? බදව ගන්නවලු. කියනවා they are term and condition of the employment being governed by the respective wage board decision. කියන්නේ මෙන්න මේ කට්ටියව their term and condition of the employment being governed by the respective wage board. ඒ කියන්නේ මෙයාලට අදාළ වෙන term and condition නැත්නම් මේ කොන්දේසි සහ නීති වගේ දේවල් නේ. ඒවා මෙන්න මේ කියන wage board එකෙන් තමයි තීරණය කරන්නේ. ඒකෙන් තමයි ඒකේ decision වලින් තමයි තීරණය වෙන්නේ. අනිත් එක such apprentice learners belong to the permanent cadre and entitled to the EPF and ETF benefit.
හරිද? දැන් මෙන්න මේ කියන වේජ් බෝඩ් එක යටතේ පත් වෙන කට්ටිය ඉන්නවනේ පත් වෙන මේ ආධුනික කට්ටිය ඉන්නවනේ. ඒ ආධුනික කට්ටියට මෙන්න මේ කියනවා such apprentice learners belong to the permanent card. ඒ කියන්නේ මෙයාලා අයිති වෙනවා කියලා නේ. ඉතින් මෙයාලාව මෙන්න මේ කියන වේජ් බෝඩ් එක යටතේ පත් කරන apprentice ලවලට අදාළ වෙන මෙන්න මේ කියන එයාලා මේ permanent group එකට අයිති වෙනවලු. සහ එයාලට මෙන්න මේ කියන EPF සහ ETF ඒවත් හම්බ වෙනවලු. අනිත් එක they are also covered by the other label. ඒ කියන්නේ මෙන්න මේ learner under the wage board එක යටතේ පත් වෙන apprentice ලට එයාලට මෙන්න මේ කියන ගොඩක් benefit හම්බ වෙනවා. මෙන්න ඊට අමතරව මෙන්න අවසානයේ තියෙනවා මෙන්න මේ අනිත් label වලින් cover කරන දේවල් වලටත් මෙයාලට හිමිකම තියෙනවා කියනවා. එතනින් මෙන්න මේ වගේ part එකක් ඉවරයි label එකේ.